පාණ්ඩු කම්බල සෛලාසනයේ ශක්‍ර දෙවියෝ නින්දට වැටුණා. මුළු ලංකාවෙම නර පණුවෝ ටික කෑ මොර දීලා දඟලන්නා. දෙවියෝ ඇහැරිලා නරලොව බැලුවා මුළු ලංකාවම ගිනි ගන්නා. ගින්න නිවන්නට ශක්‍ර දෙවියෝ දැන් උපාය සොයමින් පසු වෙන්නා. බල ඇති ශක්‍ර දෙවියෝ මේ බව නොදැන සිටියෝ. දැන් දෙනෙත් ඇරියෝ නොබියව ඉඳිමු වැසියෝ. නිදහස ලැබිලා 78 වස පිරිලා. ටිකෙන් ටික කාලා දැම්මා මේ රට සුණු විසුණු කරලා. දැන් නුඹලට සැපද තව මොනවා නොවේවිද? මහා බල ඇති තෙද ශක්‍ර දෙවියෝ සිටී වැඩ හිඳ..